අනේ සසින්දුලගේ අම්මා, අනේ ඔතන ළමයි ටිකට සරන් ටික අන්දන්න අම්මා. චමෝට්ටයි, අභීෂටයි, චාරුකටයි, උමේෂ්ටයි. ඔය හතර දෙනාට සරන් අන්දන්නකෝ. අනේ චුට්ටක් ඔතන බලන්න අම්මා, හරිද? හෙලෝ ලොකු මිස්. ඔව් මිස්, මේ මෙතන මිස්, මේ මට අම්මලා දෙන්න පුතු උදව් කරනවානේ. බබාලාට ඇඳුම් ටික නම් අන්දනවා. මේ මිස් බලන්න නෑ නෑ නෑ, ඒක ප්‍රශ්නයක් නෑ. ස්ටේජ් එක ළඟ මිස් බලන්න. නෑ නෑ එන්න ඕනේ නෑ. එතන දෙන්නෙක් ඉන්නවනේ මිස්. හරි මිස්, හරි මිස්, මං බලන්න. හරි හරි. අයියෝ දිනුක, මොකද දිනුකලාගේ අම්මා ආවද? තාම නැද්ද? දිනුක මේ එන්නකෝ පුතේ. එන්නකෝ. මොකද ළමයෝ ඔය? මං සරන් ගලවගෙන දෙනන්නේ. දැන් ලෑස්ති වෙන්න, දැන් අපි ස්ටේජ් එකට යන්න ඕනේ ඈ. අයියෝ. ආ දැන් බලන්න එපා, ගලව ගන්න එපා ඈ. කොහෙද දුවන්නේ? දුවන්න එපා, අතන ඉන්න. ආ. ඇයි තිසුරි? අනේ තිසුරි ඇයි? ඇයි පුතේ අඬන්නේ? අම්මේ අම්මේ අඬන්න එපා. අම්මේ පුතේ අඬන්න එපා ඈ. ඔයා ස්ටේජ් එකට ගියාම අම්මා එනවා ඈ. ඔයා හයි කියන්න ඕනේ අම්මට ආපුවම ඈ. අඬන්න එපා පුතේ ඈ. අනේ අඬන්න එපා දෙයියෝ. හරිද? අඬන්න. මිලින්දලාගේ අම්මේ අනේ මෙයාව චුට්ටක් බලන්න. බලන්න චුට්ටක් ඈ. ඕ කවුද මේ මෙතන වතුර හාරලා? ආ චූ කරගෙන කවුද? අයියෝ නිපුන්. ඔයා කොහොමද පුතේ ස්ටේජ් එකේ ඔක දැන් චූ කරගෙන? අම්මා ඇඳුම් දෙකක් තියෙනවා අතර වැඩිපුර අනේ චුට්ටක් බලන්න අම්මා. එච්චර වෙලා නේ තව විනාඩි 45 තියෙන මොනවා කරන්නද? ඔව් යන් යන් වොෂ්රූම් එකට ගිහිල්ලා හෝදගෙන ඇවිල්ලා අලුත් සරමක් අඳිමු. කොහෙන්ද? අම්මා අර පහන් තිර ටික බැලුවද? පහන් තිරයි බුලත් ටික ආරාධිත අමුත්තන්ට දෙන්න එපා. ළමයි දෙන්නෙක් ලැබුණා, ගෑනු ළමයි දෙන්නා, පිරිමි ළමයි දෙන්නා. හෙලෝ. අනේ අම්මා ඔයාට ගේට් එක ළඟට යන්න වෙයි ඈ. ඔව් ළමයි තනියමනේ, තනියම දාන්න එපා, පාරට දුවයි ළමයි ඈ. අනේ එතෙන්ට යන්න අම්මා, ළමයිව තනි කරන්න එපා. හරි මං එන්නම්. මෙතන ඉවර වෙච්ච ගමන් මං එනවා. මං එනවා. මොකද ඔතන කෑ ගහන්නේ? පුතේ පුතේ යසිරු යසිරු පුතේ. ඇයි පුතේ කෑ ගහන්නේ? කෑ ගහන්න එපා. අර බලන්න අර බලන්න ආරාධිත අමුත්තා ඇවිල්ලා ඉන්නේ. ෂ් ෂ් කෑ ගහන්න එපා ඈ. කො කො එන්න. මගේ කුරුළු පැටවු ටික එන්න දැන්. කො දුවලා එන්න දුවලා එන්න. අද කොන්සර්ට් එක ඉවර ගමන් මොනවද ඔයාලට හම්බෙන්නේ? චොකලට්. මගේ පොඩි.